මේ හරි ලස්සන පුංචි විලා එක තියෙන්නේ අනුරාධපුර. අනුරාධපුරට කිලෝමීටර් 6ක් විතර කලින් අපි එනකොට හම්බෙන විලා එකක්. මෙතන ප්‍රයිවට් පාකින් තියෙනවා. වාහන තුනක් විතර පාක් කරන්න පුළුවන්. මේ විලා එකේ බෙඩ්රූම්ස් දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් 4 දෙනෙක්ට වගේ කම්ෆර්ටබල් ඉන්න පුළුවන්. 4 දෙනෙක් හෝ ඊට වඩා අඩු කණ්ඩායමක් එනවා නම් බොහොම හොඳ තැනක් තමයි මේක. මේකේ තියෙන කාමර දෙකම AC කරලා තියෙන්නේ. ඒකට අපිට ලිනන් හම්බ වෙනවා පිරිසිදු ටවල්ස් එක්ක. මේක තමයි ලිවිං ඒරියා එක. මෙතන Wi-Fi ඔයාලට තියෙනවා මේ විලා එකටම. සහ TV එකේ ඔයාලට YouTube, Netflix, HBO Plus වගේ දේවල් බලන්න පුළුවන්. මේ තියෙන දෙවෙනි බෙඩ්රූම් එක. මේ ඔක්කොගෙම කම්ෆර්ටබල් මැට්‍රස් දාලා තියෙන ස්ප්‍රින්ග් මැට්‍රස් තියෙන්නේ. හොඳ ලිනන් පාවිච්චි කරලා තියෙනවා. මේ තියෙන අයන් බෝඩ් එක. අයන් එකත් හම්බ වෙනවා එතන. ඔයාගේ ඇඳුම් අයන් කරගන්න. මේ දෙකටම තියෙන්නේ කොමන් වොෂ්රූම් එකක්. ටිකක් ප්‍රමාණයෙන් විශාල එකක් තියෙනවා. එතන ඔයාලට වොෂින් මැෂින් එකක් තියෙනවා. හොට් වෝටර් පාවිච්චි කරන්න පුළුවන්. මේක ගොඩක් ක්ලීන් ඇන්ඩ් ඩ්‍රයි විදිහට තමයි අපි මේන්ටේන් කරන්නේ. සහ මෙතන ඔයාලට ෆ්‍රිජ් එක තියෙනවා. පොල් ගා ගන්න වොෂින් මැෂින් එකක් තියෙනවා. අවන් එකක් තියෙනවා. තේ හදන්න කෙටල් එක, බ්ලෙන්ඩර් එකක්, රයිස් කුකර් එක සහ සාමාන්‍යයෙන් කෑම අවශ්‍ය වෙන සියලුම දේවල් සහ ගෑස් මේ පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙනවා. මෙතන ඔයාලට පංච් පූල් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් දෙන්නෙක්ට හෝ හතර දෙනෙක්ට පොඩ්ඩක් ඒකේ අර බෙන්ච් වල ඉඳගෙන චිල් එකේ චැට් එකක් දාන්න පුළුවන්. අපි මේ ප්‍රොපර්ටි එකේදී ලවුඩ් මියුසික් ඇලව් කරන්නේ නෑ. එතන පොඩ්ඩක් කාම් ක්වයට් එන්වයරන්මන්ට් එකක් තමයි තියෙන්නේ. අනුරාධපුරේ ආවොත් ඔයාලත් බුකින් එකක් දාන්න කලින් කෝල් කරලා කන්ටැක්ට් නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. හතර දෙනෙක්ට 12,000 තමයි ප්‍රයිස් එක වෙන්නේ දැනට. මේ හැම දෙයක්ම ඉන්ක්ලූඩ් වෙලා AC එක. එහෙම නැත්නම් ඔයාලා කෝල් එකක් දෙන්න අනුරාධපුරේ එද්දි..